ඔය මං විශ්වවිද්‍යාලේ ඉන්නකොට පින්නතුනේ ඔය මේ අපේ තියෙන චණ්ඩිකම්, ගණන්කාරකම්, සල්ලිකාරකම්, නම්බුකාරකම් ඒ එකක්වත් මේ ශරීර කූඩුවට අදාළ වෙන්නේ නෑ. මේක පින්නතුනි මේ මස් ගොඩක් නේ හෙල්ලෙන්නේ ගැහෙන්නේ. මේක එක මේ කෙස් ගහට මිස් වෙන්න ඇප වෙච්ච තියෙන ජීවිත මේවා. අපේ තරුණයෙක් ඔය සමහර නගරවල ඉන්නව නේද? දැන් නම් නැතුව ඇති මං හිතන්නේ. ඔය බස් වලින් 150 ගන්න මිනිස්සු ඉන්නව නේද? ඒ වගේ තරුණයෙක් අවුරුදු 30ට අඩු මේ තලත් ඈනි වයසේ මාමලා දෙන්නෙකුට මේ ඇදලා ගහන්න ලෑස්ති සද්ද දාලා. බැන බැන යනකොටම පින්නතුනි මේ තරුණයා එක පාරම හක්කට අත තියාගත්තා. ඇයි ඒ? කොල්ලට තේරුණා කොල්ලගේ හක්ක ඇද වෙනවා කියලා. මොකද්ද මේ තරුණයාට වුනේ? අංශ භාගයට ආවා පින්නතුනි. මේ ගහක් ගලක් වාගේ හිටපු තරුණයා. අර අංශ භාග එනකොට ඉස්සරළම කට ඇද වෙනවනේ. අර මාමලා දෙන්න එක්ක අහුවෙලා වීල් එකට දාගත්තා. ඒ ඔය හරි පරිස්සමට පින්වතුනි. අස්ථීර භාවයේ අවිනිශ්චිතතාවයේ ඉස්සර වෙච්ච ජීවිතයක් මේ තියෙන්නේ. අර මතකද පහුගිය දවස්වල අර නේවි සීල් බලකායේ නේ අවුරුදු 28 තරුණයා මේ හොඳ ෆිට්නස් තියෙන මිනිස්සු ලෝකේ තියෙන දරුණුම ප්‍රබලම පුහුණුව ලැබපු හොඳ දරා ගැනීමේ ශක්තියක් තියෙන තරුණයෙක් මේ නිකන් අපි වගේ මිනිස්සු ලෝකේ තියෙන ප්‍රබලම පුහුණුව ලැබුවා. නිදාගෙන නැගිටිනකොට මොකද වුනේ? මැරිලා. අවුරුදු 28යි. මේ ජරාවේ ව්‍යාධියේ ස්වභාවය පෙන්වතුනේ. කොයි වෙලේ කොයි මොහොතේද නේ අර කර්මය දැඩි වෙලා ප්‍රබල වුණාට පස්සේ මතක තියාගන්න ඕන වෙන්නේ මොකද්ද කියලා හිතාගන්නවත් බෑ පින්නතුනේ. කර්මය දැඩි වුණාට පස්සේ අපි හිතන දේ වෙනවද? අස්ථීර භාවයේ ඉස්මතු වෙනවා පින්නතුනේ. ඒ මේ ජීවිතේ හැටි. ඒකයි අද අද මරු පින් කරගන්නේ. කුමටද කුසලට කම්මැලි වන්නේ? වචනයකින්වත් පාපයක් සිද්ධ කරගන්න එපා. සත්පුරුෂෝ විදිහට ඉන්න. හිතක්වත් රිද්දන්න නැතුව ඉන්න බලන්න. හැන්දෑවේ නිදා ගන්නකොට තියෙන්න ඕන මං මගේ අත් දෙකෙන් කාටවත් හිංසාවක් පීඩාවක් කරේ නෑ. ඔය බොහෝ දේවල් හරියනවා පින්නතුනේ. අර අම්මට තාත්තට ආදරය කරන උදවිය ඉන්නව නේද? අම්මට තාත්තට සලකන බලන උදවිය ඉන්නවනේ. අම්මට තාත්තගේ වචනයකින්වත් හිතක් රිද්දන්නේ නැති මිනිස්සු ඉන්නවා. ඒ මිනිස්සු අතින් බොහෝ අකුසල් සිද්ධ වෙනවා හරි අඩුයි. පුරුදු කරන්න. උදේ හවස මුළු ලෝකෙටම මෛත්‍රී කරන්න පුරුදු වෙන්න. මරණ මංචක එහා පැත්තයි මෙහා පැත්තයි පේනකොට අපි විඳවනකොට අපේ සැනසීමට තියෙන්නේ මම මුළු ලෝකෙටම මෛත්‍රී කරලා තියෙනවා. මම මුළු ලෝකෙටම කරුණාව පතුරවලා තියෙනවා. ඔය මුළු ලෝකෙටම කරුණාව පතුරවලා අල්ලපු ගෙදර බල්ලා වත්තට ආපුවම ගහලා හරියනවද? එහෙම කරුණාවන්තකම් වැඩක් නෑ. මං අපූර්වට දන්නවා වෙනද ගෙදර බල්ලට බත් දාලා පොළු තියාගෙන ඉන්නවනේ පිට බල්ලෝ ඇවිල්ලා කාලා එයිද කියලා බලන්න. ඒ පිට බල්ලෙක් ආවොත් ගහනවා. අධිෂ්ඨානශීලී වෙන්න. සීල සම්පන්න ජීවිතයක් ගත කරන්න.. මේ සෑම අම්මා කෙනෙකුටම තාත්තා කෙනෙකුට දෙමව්පියෙකුටම තියෙන්න ඕනේ හොඳ මානසික තෘප්තියක් කොහොමද? මේ අම්මලා තාත්තලා ඔහොම කල්පනා කරන්න බලන්න ඔය ඇත්තොන්ගේ දරුවෝ ගැන ඔය ඇත්තොන්ට සතුටු වෙන්න පුළුවන්. දැන් අපේ අම්මලා තාත්තලා නම් සතුටු වෙනවා වෙන්න පුළුවන්. මගේ දරුවෝ නිසා මං මේ විදිහට සතුටු වෙනවා, මේ විදිහට තෘප්තිමත් වෙනවා. විශේෂයෙන් අපේ තරුණ මහත්තුරු මතක තියාගන්න ඕනේ. ඔය තරුණ කාලයේ තරුණ අවදිය තුල ඔය එක එක්කෙනාට පාවිච්චි නම් වෙන්න එපා. ඒ දෙමව්පියොත් ඒ ගරු නම්බුකාරකම් ඇතුව ජීවත් වෙන්න ඕන, දරුවන්ට අම්මේ තාත්තේ කියලා කියන්න පුළුවන් මට්ටමේ සත්පුරුෂයෝ වෙන්න ඕන. ඒ දෙමව්පියෝ සීල සම්පන්න භාවය තියාගන්න. එතකොට පුළුවන් දරුවන්ගෙන් ඒවා බලාපොරොත්තු වෙන්න. මොකද ඔය ගොඩක් අද අපේ තරුණ පරම්පරාව තරුණ මහත්තුරු ඔය යෞවනය තුල හිතෙන එකක් තමයි හැම වෙලේම හිතෙනවා පින්නතුනි මේ ඔය තමන් හරි කියලානේ හිතෙන්නේ. යෞවනය තුල හැම වෙලේම අනෙකා වැරදි කියන එක ඇති වෙන්නේ. හැබැයි හොඳට මතක තියාගන්න ඕනේ. මොකක් හරි වුණාට පස්සේ කවුරුවත් නෑ. අවසානයේ කවුද ඉන්නේ? අම්මයි තාත්තයි විතරයි. අවසානයේ කවුද ඉන්නේ? බිරිඳ විතරයි. මෙතුවක් කාලෙකට ජීවිතේට සමහර තරුණයෝ කියනවා හාමුදුරුවනේ රෑ 7-8 වෙනකොට ගෙදර ඉන්න දෙන්නේ නෑ. හොඳට මතක තියාගන්න ඔය සල්ලි තියෙනකන් කවුරුත් ඉදී. හොඳට ඉන්නකන් කවුරුත් ඉදී. අපි කරනකන් කවුරුත් ඉදී. සුමානයක් ඉස්පිරිතාලේ නැවතිලා බලන්න කවුද ඉන්නේ කියලා බලන්න. ඒ හින්දා ඔය තමන්ගේ සමීපතමයෝ එක්ක ඉන්න තියෙන වෙලාව මං අපේ තාත්තලාට කියන්නේ ඔය එක එක අය එක්ක බොණ්ඩ යන්න දාගන්න එපා. අපේ තරුණ දරුවන්ට මහත්තුරුන්ට කියන්නේ අම්මා තාත්තා එක්ක ගෙදර බත් ටිකක් කාලා ඉන්න තියෙන වෙලාව හරි ඛේදවාචක. ඔය මහා දුරක් නෙමෙයි ඔය වලස්මුල්ල පැත්තේ. උසස් පෙළ පන්තියේද කොහෙද? ඉන්නකොට ඔය සමහර තරුණයෝ පන්ති යනවා කියලා යන්නේ මට හම්බෙලා තියෙනවා එහෙම. එක තරුණයෙක් හම්බුණා. දැන් නම් පුනරුත්ථාපනයට දාලා ඉන්නේ. විෂයන් තුනටම අම්මලා ගෙදරින් සල්ලි දෙනවනේ. පන්ති කාඩ් එකට සල්ලි දුන්නාට පස්සේ මේ කොල්ලා කරන්නේ සල්ලි සේරටම මත් පෙති ගන්නවා. මෙහෙ ඉතින් වැලිගම නැත්තේ මොනාද? මොකක් නැති මත්ද්‍රව්‍යයක් තියෙනවද? කල්පනා කරලා බලන්න ඕන මොනවාද නැත්තේ කියලා. ඒ මේ පොඩි පැටව් මේ කොල්ල අරගෙන ඒව අර පොඩි ළමයින්ට විකුණනවා. නන්නත්තාර වුණා පින්නතුනේ. අර අහිංසක අම්මයි තාත්තයි බලාගෙන ඉන්නකොට අරගෙන ගිහිල්ලා පුනරුත්ථාපනයට දැම්මා. ගෙදර තිබ්බ උයපු බත් මුට්ටියේ ඉඳන් පොළවේ ගහන්න පටන් ගත්තා. මෙව්ව ගෙවල් වල ගේට්ටුවක්වත් ඇරලා තියලා යන්න පුළුවන්ද? හේතුව අපේ දරුවෝ හරියට මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙනවා. හරි දුකයි. හරි පව්. මේ තරුණ දඩබ්බර ජීවිත ඕවා නවත්තලා දාන්න. අවසානයේ කවුරුවත් නැති වෙන එක වෙන්නේ. කියනවා හාමුදුරුවනේ 7-8 වෙනකොට ගෙදර ඉන්න නෑ කෝල් කරනවලු කෑල්ලක් හම්බුණා වරෙන් කියලා. ඔය මොකක් හරි වුණාම ආය සියල්ල නැති වෙන එක වෙන්නේ. මේ ජාත්‍යන්තර පාසල් වලට දාපු දරුවෝ, සල්ලි දීලා උගන්නපු දරුවෝ, අනාගතේ ජය ගන්න හිටපු දරුවෝ අතරමැදි සියල්ල විනාශ කරගෙන. ඒ නිසා කාටවත් පාවිච්චි නම් වෙන්න එපා. අපේ තාත්තලා අපේ තරුණ මහත්තුරු දුවලා පුතාලා බලන්න ඕන අපි හැම වෙලේම කාට හරි පාවිච්චි වෙන එක වෙන්නේ.. කවුරු හරි අපිව පාවිච්චි කරන එක වෙන්නේ. අම්මලා කියලා තියෙනවා හාමුදුරුවනේ, බිත්තියට හේත්තු කරලා බෙල්ල මිරිකලා කරාබුත් ගලවගෙන යනවලු. ඔය රත්නපුරේ පැත්තේ කුඩු විකුණ හිටපු මිනිස්සෙක් නැවැත්තුවා. ඒ බණ අහලා. මනුස්සයා කියනවා හාමුදුරුවනේ, දවසක් කරාබු දෙකක් අරගෙන ආවලු ලේ පිටින්. ඇතුලේ ලේ තැවරිලා තිබ්බලු. කාගේද? අම්මගෙන් ඇදගෙන ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා ඇසුරු නිසුරු කරන්නේ කවුද කියන එක දෙපැත්ත හැරිලා බලන්න ඕන. බුද්ධෝත්පාද කාලයක ඉපදෙච්ච අපි ක්ෂණ සම්පත්තිය ලැබලා මිනිස්සු වෙලා ඉපදෙලා මේ අම්මා තාත්තා තුල සතුට සැනසීම ඇති කරන්න නම් දරුවෝ හැටියට ලොකු වගකීමක් තියෙනවා. ඒ නිසා මං ඔය විකුණන මහත්තුරුන්ටත් කියන්න ඕවා නවත්තලා දාන්න, පින් සිද්ධ වෙයි. නවත්තලා දාන්න. මේ පොඩි දරුවෙකුට දුම්කළ පළුවක්වත් විකුණන්න දෙන්න නරකයි. මේ අහිංසක අම්මලාගේ තාත්තලාගේ දුප්පත් දරුවෝ හීන ඔළුවේ තියාගෙන හදන අවසානයේ මැරෙනකම් පුදුම විදිහට දුක් වෙනවා. අවසානයේ මැරෙනකම් පුදුම විදිහට දුක් විඳිනවා. දරුවෝ ගැන හිත හිතා මතක් කර කර හූල්ල හූල්ල ඉන්නවා. ඒ නිසා මේ වැලිගම මේවා පින්වතුනි, මේ හොඳ සංචාර කලාපය අපේ තරුණයන්ට අපේ දරුවන්ට දියුණු වෙන්න පුළුවන්. මම යෝජනා කරන්නේ හොඳට හම්බ කරගන්න. ඉඩම් කඩම් ගන්න ඕන, රත්තරන් බඩුවක් මුට්ටුවක් ගන්න ඕන, ගෙයක් දොරක් හදා ගන්න ඕන. එක එක්කෙනා ළඟ හැමදාම කුලී වැඩ කරන එක නවත්තන්න ඕන. මම මෙහෙම දේශනා කරන්න හේතුව මුළු මහත් දෙමව්පියන්ගේ සැනසීම සතුට තියෙන්නේ දරුවෝ මත. මං ප්‍රාර්ථනා කරනවා අපේ තරුණ මහත්තුරුන්ගේ අනාගත ලෝකේ අභියෝග ජය ගන්න සුවිසි අනන්ත බුදු ගුණේ ශක්තිය තුරුණන්ගේ ආශිර්වාදය ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම පින්වතුනි, මේ එකක්වත් හදාගන්න බැරි නම් ගෙදර පිළිවෙලක් නැත්තම් ටික ටික පුරුදු වෙන්න අම්මයි තාත්තයි දරුවෝයි හැන්දෑවේ ගෙදර බුදුන් වඳින්න. මනස කැළඹිලි ස්වභාවය නම්, මනස කැළඹෙනවා නම්, මනස සැනසීමක් නැත්තම් ඔය ගොඩක් දැන් අපේ තරුණ මහත්තුරු දුවලා පුතාලා පුරුදු වෙලා ඉන්නවා. මේ පින්වතුනි, මේ නාබර දඩබ්බර තරුණයෝ දැන් උදේ නැගිටලා බුදුහාමුදුරුවන්ට පැන් ටික පූජා කරනවා. තරුණයෝ උදේ නැගිටලා බුදුහාමුදුරුවන්ට අම්මා උයපුවාම දානෙ ටික තියෙනවා. ඉර හඳ පායනවට වඩා විශ්වාසයි පින්වතුනි උදේට පැන් ටික තියලා. දානෙ ටික තියලා හැන්දෑවේ අම්මයි තාත්තයි බුදුන් වඳින ගෙදරක් තියෙනවා නම් ඒ ගෙදර කවදාවත් කුණු හරපයක්වත් කියවෙන්නේ නෑ. ඒ ගෙදර කවදාවත් සැනසීම අඩු වෙන්නේ නෑ. එනිසා පුරුදු වෙන්න. සමහර තරුණයෝ කියනවා පින්වතුනි හාමුදුරුවනේ දැන් සිගරට් එකක්වත් බොන්න හිතෙන්නේ නෑ. ඇයි? බුද්ධ වත කරන්න පුරුදු වෙලා, බුද්ධ උපස්ථානය කරන්න පුරුදු වෙලා. නත්ථි මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට අපේ බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් ඇත්තේ නෑ. බුද්ධෝත්පාද කාලයක පින්වතුනි ඉපදුනහම ක්ෂණ සම්පත්තියත් ලැබලා තියෙනවා. බුද්ධෝත්පාද කාලයක ඉපදිලා අර පතිරූප දේශවාසෝච සුදුසු ප්‍රදේශයක් පින්වතුනි ලැබිලා තියෙනවා. දැන් ඔය ඇත්තන්ට අධිෂ්ඨානශීලීව ගමනක් යන්න තමයි තියෙන්නේ. මොකද්ද අපි යන්න ඕන ගමන? මිනිස්සු වෙලා ඉපදුනහම පින්වතුනි හරි පහසු දෙයක් තමයි කරගන්න පුළුවන්. මිනිස්සු වෙලා ඉපදුනහම හරි පහසු දෙයක් තමයි තේරුම් ගන්න පුළුවන්. අපි සියලු දෙනාගේම මේ ව්‍යායාමය නිවන් දකින එක. ඔය නිවන් දකින්න යන ගමනේ පින්වතුනි පාරමිතා පුරන්න පුළුවන් පහසුම ආත්ම භාවය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. මේ පින්වතුන් ලබලා තියෙන මේ මනුෂ්‍ය ආත්ම භාවය තුලදී තමයි හොඳට මතක තියාගන්න ඕන ඇත්තෝ. තීරණය වෙන්නේ පින්වතුනි අපි ඊළඟ ආත්මය තුල ඔය සත්තු වෙලා උපදිනවද ප්‍රේත ලෝකෙ උපදිනවද කියන එක. ඊළඟ ආත්ම භාවය තුල බොහෝ කාලයක් දුක් විඳින්න වෙයිද කියන එක. මේ සියල්ල තීරණය වෙන්නේ පින්වතුනි මේ ආත්ම භාවය තුල. දැන් මේ පින්වතුන් හිතන්නේ අපි ආය සමහර විට පින්වතුනි ඔය බුද්ධෝත්පාද කාලයක එක වතාවයි මනුෂ්‍යාත්ම භාවයක් ලබන්නේ. පැහැදිලිද මේ අම්මලාට තාත්තලාට මං කියන එක? ඒ මැරෙන්න කලින් මේකේ වටිනාකම නම් තේරුම් ගන්න ඕනේ. බුද්ධෝත්පාද කාලයක මේ අවස්ථාව ලැබෙන්නේ එකපාරයි. ඒ කාලය තුල අපි මොකද කරගන්නේ? මේකේ පින්වතුනි වෛරක්කාරකම් පිරිමහන්න කාලයක් නෑ. මේකේ එදිරිවාදිකම් පිරිමහන්න කාලයක් නෑ. මේකේ අනෙක පරාජය කරලා ජයග්‍රහණයක් ලබන්න කාලයක් නෑ. අධිෂ්ඨාන කරගන්න. එකදු පාපයක්වත් සිද්ධ වෙන්න දෙන්න එපා. අධිෂ්ඨාන කරගන්න. එකදු අකුසලයක්වත් සිද්ධ වෙන්න දෙන්න එපා. මොකද අපේ දඩබ්බරකම තියෙන කාලේ අපි මෙව්වක් කෙරුවට හතර හන්දි වළංගු තියෙන වෙලාවේ අපි ඔට්ටු තට්ටු වුණාට උත්පත්තියයි මරණයයි අතර පින්වතුනි ජරාවයි ව්‍යාධියයි එක්ක අපි පුදුම දුකක් විඳින මිනිස්සු. නිරන්තරයෙන්ම හිතන්න ඕන කාරණයක් තමයි මේ බාල මහලු තරුණ සියලු දෙනාම මේ ඇට ඇට මිදුළු ලේ මස් නහර වලින් වට වෙලා තියෙන මේ ශරීරය මේ 90ක් රෝග ව්‍යාධීන්ගෙන් පෙළිච්ච ඇඟක්. මේකට පින්වතුනි මොනා හැදෙන්නේ නැතිව තියෙයිද? පණුකුල 80කට වෙච්ච ගුහාවක් වෙච්ච ශරීරයක්. අපිට පාලනය කරගන්න බැරි මස් ගොඩක්. අපි මේ මස් ගොඩ නඩත්තු කරන්නේ පින්වතුනි. ඒ මස් ගොඩ පෝෂණය කරන්නේ පව් පින් ගැනවත් හිතන්නේ නැතුව. මේ මාංසකය නඩත්තු කරනකොට මිනිසත් භවයේ කෙලසෙන දොරටු තුනක් තියෙනවා. ඒ තමයි පින්වතුනි අපේ හිතයි, අපේ කයයි, අපේ වචනයයි. මම මේ කියන්නේ ඔය ඇත්තන්ට අර සීල සම්පන්න වෙන්න ඕන කියන එක. මේ ස්ථානේ දැන් ඔය තියෙනව නේද? ඔය හික්මිච්ච භාවයේ තියෙනවනේ, නිමිච්චකම තියෙනවනේ. ඕන් ඔය නිමිච්ච ගතිය පින්වතුනි ජීවිත කාලය පුරාවටම තියෙන්න ඕන. අපි හරි ඉක්මනට කම්පා වෙන මිනිස්සු. අපි හරි ඉක්මනට කලබල වෙන මිනිස්සු. දැන් බලන්න ඕනේ ඔය හිතට ඇති වෙන සිතුවිලි. ඇති වෙන්නෙම පින්නතුනි දැන් ඔය ගොඩාක් ඕකට හේතුව ඇස් දෙකයි කන් දෙකයි. මම මේ දේශනා කරනවට අද ඉඳන් මේක උත්සාහ කරන්න බලන්න. මං කියන්නේ පින්නතුනි මං මේ කියන එක වචනයක්වත් අපත් කරන්න. අද ඉඳන්ම බලන්න මේවා පාලනය කරගන්න. මොකද දැන් මට හතට තව බණක් තියෙනවා පින්නතුනි මාතර. එතකොට මම ඊයේත් බණ හතරක් විතර කියලා. අදත් දැන් දෙකක් කියලා. අද හතරක් එතකොට. අධිෂ්ඨානශීලීව බලන්න ඕනේ. ඇස් දෙකට මොකක් හරි දැක්කහම ඇති වෙන සිතුවිල්ලක් තියෙනව නේද? අද ඉඳන් බලන්න මොකක් හරි දැක්ක ගමන් ඒ ඇති වෙන සිතුවිල්ල මට අදාළද නැද්ද කියලා බලන්න. මොකක් හරි දැක්ක ගමන් ඇති වෙන සිතුවිල්ල කුසලයක්ද අකුසලයක්ද කියන එක බලන්න. සමහරු කියනව නේද දැක්කත් යකු යනවා කියලා. අර දැක්කහම කේන්ති යනවා කියනවා. අර බලන්න ඕනේ දැන් මට ඒක අදාළද නැද්ද කියලා. ඇස් දෙකට මොකක් හරි දැක්කහම අපිට පුරුදු වෙන්න ඕන පින්නතුනේ ඒක පෙරලා ගන්න පුළුවන් වෙන්න ඕන. හැම ප්‍රශ්නයක්ම ඇති වෙන්න ඕන ඔය අපට සරු දේ සරු විදිහට දකින්න බෑ. අපිට නිසරු දේ නිසරු විදිහට දකින්න පුළුවන් කමක් ඇත්තේ නෑ. කන් දෙකට මොකක් හරි ඇහෙනකොට අපිට පුළුවන් වෙන්න ඕනේ මේක මට අදාළද මට ගැලපෙනවද නැද්ද කියන එක තීරණය කරන්න. අපිට පුළුවන් වෙන්න ඕනේ මේ තුලින් මට කුසලයක් වෙනවද අකුසලයක් වෙනවද කියන එක තීරණය කරන්න. බලන්නකො පින්නතුනි කුණුහරුපයක් වුණත් කියනවද කියවෙනවද? ඔය ඇඟිල්ලක් උළු අස්සක හැප්පුණත් මොනවද කියවෙන්නේ? ඇයි ඒ? අපේ මොකක් හරි අපේ හිත පුරුදු වෙලා තියෙන්නේ අර හරි ඉක්මනින් කම්පා වෙනවා පින්නතුනි. ඒ කම්පා වීමත් එක්කම උදාහරණයක් විදිහට දැන් ගෙවල් දොරවල් වල ඉන්නකොට ඔය සමහරු කියනවා නේද කියපු දෙයක්වත් නෑ කරපු දෙයක්වත් නෑ බැනගෙන ගියා කියලා. හිතේ මොකක් හරි වෙන කාරණයකට ද්වේෂය ඇවිස්සලා තියෙනකොට සමහර විට උදේ ඉඳන් කටයුතු කරපු වගේ මොකක් හරි කාරණයක් මත දැන් ඔය ඇත්තෝ බලන්නකො, ඔය ඇත්තොන්ගේ ගෙදර වැඩිපුරම කේන්ති යන්නේ කාටද? ඔහොම බණ අහන ගමන් කල්පනා කරන්න. ගෙදර වැඩිපුරම ද්වේෂය ඇති වෙන්නේ කාටද? ඔය කේන්ති යන එක ලොකු මෝඩකමක්. ඒ කේන්ති යන පුද්ගලයා දිහා බලන්න, අම්මද තාත්තද පුතාද ලොකු පුතාද? කේන්ති යන හේතුව බලන්නකෝ. සමහරුන්ට අහේතුකව කේන්ති යනවා. සමහරු කියනවනේ ඔය නිදාගත්තාම ඇහැරවන්නත් බයයිනේ පින්නතුනේ. ඇයි ඒ? අපූර්වට කියනවා කියලාලු තියෙන්නේ බුදිය ගත්තාම ඇහැරවන්න එපා කියලා. පින්නතුනේ මේ මිනිසත් භවය තුල මේවා නැති කරලා මැරෙන්න ඕනේ. පාරමිතා පුරනවා කියලා කියන්නේම ද්වේෂය නැති කරන්න ඕනේ. වෛරක්කාරකම නැති කරන්න ඕනේ. දැන් මේ කියපුවා සේරම කරන්න පුළුවන් කොහෙද? මේවා එකක් නෑ අර අපිට කරන්න වෙන්නේ පින්නතුනි ගෙදර. අය නැත්තම් මේ පාරවල් ගානේ පුරුදු වෙන්නද? ගෙවල් වල 4500ක් නෑනේ පින්නතුනි. ඔය 4-5 දෙනා ඉන්නේ ගෙදර ඉන්නේ. ඉස්සරළම ජීවිතේ පුරුදු වෙන්න මම මේ කියන්නේ හෙට ඉඳන් ගෙවල් වල සුදු ඇඳගෙන ලෑස්ති වෙන්න කියලා නෙමෙයි. ගෙවල් වල ඉන්නකොට ඉස්සරළම පුරුදු වෙන්න කතා කරන්න. එහෙම කතා බහ කරන්නවත් දන්නවද ගෙවල් වල? ඔය දරුවන්ට සමහර දෙමව්පියෝ තාතෝ කියලා නෙමෙයිද කතා කරන්නේ? මං ඔය මෙතන ඉන්න අම්මලාගෙන් තාත්තලාගෙන් අහන්නේ. සම්මත් ජාතියට කියලා තියෙනවද මගේ දුවේ මගේ පුතේ කියලා? අපූර්වට කියනවනේ තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියනම් කියලා. මේ කාටද කියන්නේ? තමන්ගේ දරුවන්ට. දැන් ඔය මෙතන තාත්තලාත් ඉන්නවනේ 25 30ක් විතර. මං ඒ ඇත්තොන්ගෙන් අහන්නේ. පුරුදු වෙලා තියෙන්න ඕනේ. ඒ තාත්තා කෙනෙක් වුණා මං කියන්නේ පින්නතුනේ මේක හදන්න පුළුවන් තැන තමයි ගෙදර. ලෝකෙම හැදෙනවා පින්නතුනි ගෙවල් වලින් හැදෙන්න පටන් ගත්තොත් එහෙම. ලෝකෙම හදන්නත් පුළුවන් අපිට. මේ හැම එකකම අභ්‍යාසය කරන්න ඕන ගෙදර. බිරිඳ දැනගන්න ඕන ස්වාමියාට කතා කරන්න ඕන විදිහ. සමහර දරුවෝ කියනවා හාමුදුරුවනේ ජීවිතේ වැඩිපුරම කුණුහරුප අහලා තියෙන්නේ තාත්තගෙන්ලු. මං දැන් මේ මෙතන ඉන්න තාත්තලාගෙන් අහන්නේ. තමන්ගේ දරුවන්ට ඇහෙන්න කී ගමනක් විතර කුණුහරුප අහලා තියෙනවද? ඔහොම හදවතට තට්ටුවක් දාලා බලන්න මම තාත්තා කෙනෙක් විදිහට මගේ ජීවිතේ කවදාවත් හාමුදුරුවනේ දරුවෙකුට ඇහෙන්න මම කුණුහරුපයක් කියලා නෑ. එතකොට තමයි අර බුද්ධෝ විය පිතා. මේ අම්මයි තාත්තයි සමාන කරේ බුදුන්ට බුදුවරුන්ට. ඒ තාත්තලාට පුළුවන්. ඒ තාත්තලා තුල පෞරුෂය තියෙනවා. ඒ තාත්තලා තුල අභිමානය තියෙනවා. ඊට පස්සේ අම්මලාට තාත්තලාට දෙගොල්ලන්ටම පුළුවන් වෙන්න ඕනේ. අපි කවදාවත් අපේ දරුවෝ ඉස්සරහ රණ්ඩු දබර වෙලා නෑ. ඔව් වෙන තරමක් වෙන්නේ කවුරු ඉස්සරහද? ඉස්කෝල වලට ගියපුවාම පින්වතුනි දෙමව්පියන්ට විලැජ්ජාවට පත් වෙනවා ඇයි? ළමයි නැගිට නැගිට කියනවා. ළමයි දැකලා තියෙන්නේ රණ්ඩු වෙන ඒවා, දබර වෙන ඒවා, ඔට්ටු වෙන ඒවා, කුණුහරුප කියන ඒවා. සහෝදරයෝ ගැන ද්වේෂයෙන් කතා කරන ඒවා අම්මා තාත්තා තුලේ. දෙමව්පියන්ට තියෙන්න ඕන හොඳ සීල සම්පන්න භාවය. මෙතුවක් කාලයකට ජීවිතේ ඒ විදිහට හැඩ ගැහෙන්න බැරි වුණා නම් පින්වතුනි අද ඉඳන් සූදානම් වෙන්න. අද ඉඳන් තමන්ගේ කය වචනය සංවර කරගන්න බලන්න. අද ඉඳන් සීල සම්පන්න වෙන්න. මං ප්‍රාර්ථනා කරනවා අපේ අම්මලාට තාත්තලාට මේ සත්පුරුෂ පින්වතුන්ට සූවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් සීල සම්පන්න වෙන්න ධෛර්යය ලැබේවා කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඊට පස්සේ දරුවන්ට පුළුවන් වෙන්න ඕන. දැන් මම මේ අහන්නේ පුතේ මෙතන ඉන්න දරුවන්ගේ කසාද බැන්දත් කමක් නෑ. දෙමව්පියෝ ඉන්න දරුවන්ගේ දරුවෙක් වුණාම හිතන්න පුළුවන් වෙන්න ඕන. ඒ අර මේ වගේ වෙලාවක මෙහෙම හිතනකොට ඇතිවන හැඟීම තියෙනවා. මේ වගේ වෙලාවක මෙහෙම හිතනකොට ඇතිවන සිතුවිල්ල තියෙනවා. මොකද්ද? දැන් මම මේ කියන්නේ දෙමව්පියෝ ඉන්න දරුවන්ගෙන් අහන්න. ඔහොම හදවතට තට්ටුවක් දාලා බලන්න. ඔයත්තන්ට සැනසෙන්න පුළුවන්ද? මම මගේ අම්මටයි තාත්තටයි උඹ කියලාවත් කතා කරලා නෑ කියලා. තමන්ගේ හෘද සාක්ෂියෙන් අහලා බලන්න. තමන්ගේ හෘද සාක්ෂියෙන් අහලා බලන්න මම මගේ අම්මට තෝ කියලා නෑ. තමන්ගේ හෘද සාක්ෂියෙන් අහලා බලන්න මම මේ වෙනකොට කී ගමනක් මගේ තාත්තට තෝ කියලා කතා කරලා තියෙනවද? මෙහෙම අහනකොට හාමුදුරුවනේ කවදාවත් එහෙම කතා කරලා නෑ කියලා සතුටු වෙන්න පුළුවන් නම් ඒ සැනසීම තමයි පින්වතුනි මැරෙනකන් තියෙන්නේ. ඒ සැනසීම තමයි ඊළඟ ආත්ම භාවයට අපි අරගෙන යන්නේ. ඒ සැනසීම තුල තමයි වෛරක්කාරකම නැති වෙන්නේ. එහෙම වැරදි වෙලා තියෙනවා නම් නේ අර අතීතං නානු සෝචන්ති නප්පචප්පන්ති නාගතං පච්චුප්පන්නේන යාපෙන්ති. අතීතේ හිරකාරයෙක් වෙන්නේ නැතුව අතීතේ වෙච්ච වැරදි සියල්ල අමතක කරලා දාන්න. අද ඉඳන් සත්පුරුෂයෙක් විදිහට ජීවත් වෙන්න. පින්නතුනි මේ කටම තමයි පරිස්සම් කරගන්න තියෙන අය මහ දෙයක් නෙමෙයි. කටම තමයි ප්‍රවේශම් කරගන්න තියෙන්නේ.. අනෙකට දුකක් වුණාම, පීඩාවක් වුණාම, වේදනාවක් ඇති වුණාම, අනෙක අසරණ වුණාම අපිට පුළුවන් වෙන්න ඕන කරුණාවන්තකම. ඔය සමහරු කියනවනේ නේද ඔවුන්ට ඔහොම වෙලා මදි කියලා. ඒ එහෙම හිතලා හරියන්නේ නෑ. හතුරෙක් වුණත් පීඩාවට පත් වුණාම කරුණාවයි ඇති වෙන්න ඕන. මෙව්ව පින්වතුනි බල්ලොන්ට බලල්ලොන්ට කිව්වට තේරෙනවද නෑ? මේවා තේරුම් ගන්න පුළුවන් එකම ආත්ම භාවය මනුස්ස ආත්ම භාවය. ඔය ඇත්තෝ මනුස්ස ආත්ම භාවය ලබලා තියෙනවා. පින්වතුනි මේවා පුළුවන් තරම් තේරුම් අරගෙන අපි ගොඩාක් දන්නවා අපේ ගම් ගෙවල් වල මිනිස්සු හරියට බලාගෙන ඉන්න. අපි හිතන්නකෝ දැන් අපේ තරුණයෙක් කොල්ලෙක් කුරුට්ටෙක් මොකකට හරි පොලිසියෙන් අරන් ගියා කියලා. අපේ අම්මලා තාත්තලා අරන් ගියපු විදිහ ඉඳන් ඇක්ට් කර කර පෙන්වන්නේ නැද්ද? අපි හරි කැමති පින්වතුනි අනුන්ට වරදිනවට. අපිට හරි රහයි අනුන්ගේ දේවල්. අපි හරි රුචි, අපි හරි කැමති අනුන්ගේ දේවල් හොයන්න, අනුන්ගේ දේවල් බලන්න, අනුන්ගේ දේවල් අහන්න. ඔය නිකන් මං කියනවට කරන්නකෝ දැන්. අද දැන් බණ ඉවරලා යනකොට ඔය ළඟ ඉන්න කාට හරි කියන්නකෝ අහවලාගේ පොඩි දෙයක් දැක්ක පස්සේ කියන්නම් කියලා. නිකන් මං කියනවට කරලා බලන්න. අර මනුස්සයා නින්ද යන්නේ නෑ නේ අර කහ ගන්නකම්. පුදුම රුදාවක් නේ තියෙන්නේ පින්නතුනි අනුන්ගේ දේවල් හොයන්න. දැන් අපි බලන්න ඕන කොහෙන්ද අපේ මේ සීල සම්පන්න භාවය නැති වෙන්නේ. බහුතරයක් වෙලාවට පින්නතුනි මේවා වෙන්නේ අනුන් හින්දා. නමුත් අනුන් කෙරෙහි මෛත්‍රිය දක්වලා, අනුන් කෙරෙහි කරුණාවන්තකම දක්වලා ඔය අනුන්ගේ තියෙන අසත්පුරුෂකම්, අනුන්ගේ තියෙන අපි හිතන්නකෝ දැන් පින්නතුනි කාගෙන් හරි ගිහිල්ලා උදව්වක් ඉල්ලුවා කියලා. ඒ උදව්ව ඒ මනුස්සයා කෙරුවේ නැත්තම් අපි ඒත් මොකද කරන්නේ? අය මාත් මොකුත් කරන්නේ නෑ කියලා මිනිස්සු වෛර බඳිනවා. මිනිස්සු පලි ගන්න හදනවා. අර හිමීට පාඩුවේ ඈත් වෙන්න. අසත්පුරුෂයෝ එක්ක එකට එක කරන්න යන්න එපා. ඔය ගෙවල් වල රණ්ඩු දබර ඇති වෙන ඒවා පින්නතුනි කෙලවරක් නැති වෙන්නේ කටවල් වහගෙන හිටපුවාමද එකට එක් කියනකොටද? ඔය කවදාවත් ජීවිතේ එකට එක කරන්න එකට එක කියන්න පුරුදු වෙන්න එපා. ඒ වෛරක්කාරකම නැති වෙන්න නම්, ඒ හතුරුකාරකම නැති වෙන්න නම් සැනසීම තියෙන්නේ පින්නතුනි. ඔය බලන්නකො මරා ගන්න ඒවගෙත් කෙලවරක් තියෙනවද? කපන කොටන ඒවගෙත් කෙලවරක් තියෙනවද? ඇයි මිනිස්සු එකට එක කරනවා. එකට එක කරන තාක් කල් පින්නතුනි සැනසීමක් නෑ. ලැබපු මිනිසත් භාවයේ තුල පින්නතුනි තිරිසන් ආත්මවල උපදින්න අකුසල් පුරව ගන්න. ප්‍රේත ලෝකවල ප්‍රේත ආත්මවල උපදින්න අකුසල් පුරව ගන්න. ඒ නිසා මම ඔයත්තන්ට යෝජනා කරනවා. දන්න කාලේ ඉඳන් හතුරෙක් ඉන්නවා නම්, දන්න කාලේ ඉඳන් වෛරක්කාරයෙක් ඉන්නවා නම්, අද ඉඳන් ඒ වෛරක්කාරකම නැති කරන්න. අද ඉඳන් ඒ එදිරිවාදිකම නැති කරන්න. මැරෙනකොට මතක් වෙන්න ඕනේ මම මගේ ජීවිතේ කාටවත් තෝ කියලාවත් කතා කරලා නෑ. වෙනතුනි මේවා නම් මතක් වෙන්න ඕන මැරෙනකොට. මැරෙනකොට මතක් වෙන්න ඕන මම මගේ ජීවිතේ කාටවත් අර කුණුහරුපෙන්වත් බැනලා නෑ කියන එක මතක් වෙන්න ඕන. මොකද පින්නතුනි ඔය අපිට අපේ තියෙන සල්ලි, අපේ තියෙන ධනය, දේපළ, බලය, අපේ මාන්නක්කාරකම, අපේ නම්බුකාරකම, අපේ ශක්තිවන්ත භාවය.. මේ සියල්ල හීන වෙන දවසක් එනවා. ඒ දවසට පින්වතුනි ඔය වයසට ගියා කියලා එකක්ම නෑ. ඒ දවසට ජරාවට පත් වුණා, ව්‍යාධියට පත් වුණා කියලා එකක් වෙන්නේ නෑ. මං ඔය මීට පෙරත් බොහෝ තැන්වල දේශනා කරලා තියෙනවා. අපේ තරුණ මහත්තුරු පවා පරිස්සම් වෙන්න ඕන අකුසලේ. එක වචනයකින්වත් සංසාරේ දිග්ගස්ස ගන්න එපා.